අඩු නේ. ආ අරු වෙනවා බං. ඔව්. ආ කව් යද්දි මෝඩයා බං. ඔව් යකෝ කොල්ලොන්ට එහෙම කියන්නේ. පව් නෙමෙයි බං. අපි නම් කොහොම හරි පාස් වුණා බලහන්කෝ. මොකද අර අප්පා ඌ මෙතෙන්ට ආව උඹ මොනවා හරි කිව්වොත් බලාගමු ඒකත් ඈ. බලාගමු. උඹ මොනවද කියන්නේ? මං කියනවා යකෝ මට ඕන දැන්. හරි කියපන්කෝ. ෆේල් එකාට ෆේල් කියන්නේ නැතුව මොකක් කියන්නද බං? බලහන්කෝ. මෝඩ පාට තියෙන. ආ කටවහපන් ඌ ළඟට එනවා. මට දනු කියලා. ෆේල් එක නේ. ෆේල් එක නේ. අඩෝ මේ විභාගයෙන් මනුස්සයෙක් මයින්ඩ් එක උඹලා දැන් මං එවෙල ඉඳලා කිව්වා දෙන්නටම හරිද? අඩෝ නෑ. විභාගය කියන්නේ ජීවිතේ මනින දෙයක් නෙමෙයි හරිද? යකෝ පේපර් එකකින් පුළුවන් යකෝ මනුස්සයෙක්ගේ ජීවිතේ වයින්න. උඹ හිතන්න එපා උඹ හිතන්න එපා. මුන් අඩු මොළේ බං. මුන් මොක්කුද? මුන් අඩු මොළේ. යකෝ එහෙම නේ බලහන් මූ ෆේල් වුණානේ බං. ඒ යකෝ ෆේල් කියලා එහෙම කතා කරන්න එපා. එකට ඉන්න එකානේ. පාඩම් ගන්න තිබ්බු කා රෙද්දවල් කරලා. අඩෝ ඒ මං යන්නම් උඹලා මං ඉඳලා. ඒ පිස්සුද බං උඹ යන්න එපා. අපි දෙන්නම යමන්. කඩ දෙන්න එපා යකෝ එකට ඉන්න කොල්ලෝ. කරෙන් කරට අත දාගෙන එක බිලි පිටේ එක මාළුවම බාගෙන අඩ දබර දරාගෙන එක පතේ කෑව සහෝදරයා කියාගෙන හොඳ යාළුවෝ තමා සැහෙන දුන්නේ වදේ මං කටු කෑවේ උඹ කන්න.